හරි යාළුවනේ අදත් ඔයගොල්ලෝම ටෙක්නොලොජි විත් නෙහාන් YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. අද අපි කතා කරන්න යන්නේ කොහොමද ඔයගොල්ලෝගේ PC build එක කරන්න කොහොමද quotation එක හදාගන්නේ කියලා. අද මම quotation එක හදන්නේ Nanotech website එකෙන්. හරි එහෙනම් අපි ඉක්මනට ගිහින් බලමු කොහොමද අපි ඒක හදාගන්නේ කියලා. browser එකට යනවා. ගිහිල්ලා මෙතන මම Nanotech කියලා සේව් කරගෙන තියෙනවා. ඔයගොල්ලෝ Nanotech කියලා සර්ච් කරලා යන්න. හරි මේ විදිහට අපේ Nanotech වෙබ්සයිට් එක ඕපන් වෙනවා. මෙතන මුලින් තියෙනවා අපිට Asus ROG powered by Asus. මේ වගේ ගොඩක් අපිට තියෙනවා laptop, desktop workstations, gaming desktops. හරි අපි මෙතන මුලින් පටන් ගන්න processor එකක් තෝරගෙන ඉන්න ඕනේ. අද මම කරන්න යන්නේ Core i5 10400F processor එක දාගෙන ගන්න build එක. හරි මම අද තෝරගන්නේ මේ processor එක. Intel Core i5 10400F මේ processor එක තමයි මම තෝරගන්නේ. ඔයගොල්ලන් තියෙන මේ ලේසියෙන් මේ add to මේ button එක click කරපුවම මෙතන එනවා මම දැන් add කරපු නිසා මම ඔයාලට අයිත් වෙනවා. මේ විදිහට add to කියන button එක click කරලා සායි මෙතන ආයෙත් මෙතන add to button එක click කරන්න ඕනේ. මේ ඉතින් අපිට ඕන ගාන තෝරගන්න පුළුවන්. ඕන තරමක් මම එකක් දාලා මෙතන ඇඩ් කරනවා. ඊට මෙතනින් ඕගොල්ලන්ට පේනවා. ගාන එතන. දැන් මම මදර්බෝඩ් එක තෝරගන්න යනවා. මම Intel එක තෝරගත්ත නිසා මම යන්නේ Intel B460 chipset එකෙන් මදර්බෝඩ් එක මම තෝරගන්නවා. දැන් මදර්බෝඩ් ගොඩක් වර්ග තියෙනවා. මම ඒක බජට් එකට සෙට් වෙන මදර්බෝඩ් එක බැලුවා. මේ තියෙන අපේ MSI motherboard එක මේකට Wi-Fi Bluetooth දෙකම එනවා. මේක Asus එකක් මේකේ Wi-Fi Bluetooth මොකොත් නැහැ. මේක 26000යි මේක 40000 ලාභයි ඒක නිසා මේක මම තෝරගන්නේ. ඊට මම යනවා RAM එකක් තෝරගන්න. අපේ processor එකට support කරන RAM එකේ speed එක තමයි DDR266 එක. ඒ නිසා DDR3200 එක support කරන්නේ නැහැ අපේ processor එකට. ඒක නිසා මම DDR266 RAM එකක් තෝරගන්නවා. මෙන්න මේක තෝරගන්නවා. Corsair Vengeance LPX 8GB DDR4 මේ RAM එක මම තෝරගන්නවා. මේ out of stock වුණාට ඒක බලන්න එපා. මම නිකන් quotation එකක් විතර අද නිකන් හදන්නේ කොහොමද හදන්නේ කියලා ඔයගොල්ලන්ට පෙන්නන්නේ. දැන් මම යනවා graphic card එක තෝරගන්න. මම ලොකු graphic card එකක් තෝරන්නේ මම තෝරන්නේ GTX 1650 ක් graphic card එකක් තෝරනවා. මම GTX 1650 Ti එකක් තෝරගන්න කිව්වා. මම යනවා මෙන්න මේ graphic card එකට. Asus Cerberus brand එකකින් එන GTX 1650 Ti 4GB GDDR5 memory එකක් තියෙන මේ graphic card එක මම තෝරගන්නවා. මේක 49000ක් වගේ වෙන්නේ. හරි ඊට පස්සේ අපි තෝරගන්නවා. හරි දැන් මම graphic card එක තෝරගත්තා. දැන් මම යන power supply එකක් තෝරගන්න. මම තෝරගත්ත processor එකයි graphic card එකටයි 550 වගේ power supply එකක් ඇති ඒ නිසා මම ඒක තෝරගන්නවා. මම මේ Antec Neocon module මේ 80 bronze semi module එක තෝරගන්නවා. 550 watt වලින්. මේකේ 1500ක් වගේ තමයි එන්නේ. මම යන storage එකක් තෝරගන්න. මම 256GB SSD එකක් හොයනවා. ඊට මේ add link එකක් තියෙනවා. මම ඊට වඩා මේ
Lex කියන බ්‍රෑන්ඩ් එකකින් තෝරගන්න හිතුවා. මෙන්න මේ Lex NM620 M.2 Gen 3 4 NVMe 256 GB SSD එකක් තෝරගන්නවා. හරි ඊට පස්සේ තව අපිට hard disk එක තෝරගන්න නම් Seagate brand එකෙන් තෝරගන්නවා. Seagate Barracuda 1TB hard disk එක මම තෝරගන්නවා. ඊට පස්සේ අපි casing එක තෝරගන්නවා. මම හොඳ RGB fans 3ක් එක්කන Cooler Master casing එක තෝරගන්න හිතුවා. මෙන්න මේ casing එක. මේක හොඳ casing එකක්. මේ fans 3ක් තියෙනවා. Supreme casing එක. මම මේක තෝරගන්නවා. දැන් ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් අපේ බිල්ඩ් එකේ ගාන ඔයගොල්ලන්ට මම තා මොනිටර් එකකුත් ඇඩ් කරලා පෙන්නනවා. මොනිටර්ස් ගොඩක් තියෙනවා ඒක ප්‍රයිවස් වලට. මෙන්න මේ Samsung වගේ බ්‍රෑන්ඩ් එකක මොනිටර් මම තෝරගන්න හිතුවා. මෙන්න මේ මොනිටර් මම තෝරගන්නවා Samsung 24 IPS frameless refresh rate එක මේ මොනිටරේ 75 විතර තමයි දක්වන්නේ. AMD FreeSync 1080p වලින් එන මොනිටරයක්. මේක හොඳ මොනිටරයක්. අඩු ගන්නට ගන්න පුළුවන් ඔයගොල්ලන්ට. 33000 වගේ මොඩලයකට Asus එකක් ඔයගොල්ලෝ මොනිටරයක් MSI වගේ එකකට යනවා නම් ඔයගොල්ලන්ට 38000ක් 39000ක් වගේ යනවා. මම මේ මොනිටරේ තෝරගන්නවා. හරි දැන් ඔයගොල්ලන්ට බලන්න පුළුවන් සම්පූර්ණ අපේ බිල්ඩ් එකට යන ගාන මෙතන. මෙතනින් ඔයගොල්ලන්ට පෙන්නනවා. හරි මේක තමයි අපි අද කරපු බිල්ඩ් එක. Core i5 processor එකක් දාලා MSI B460 motherboard එකක් දාලා Corsair Vengeance PX 8GB DDR4 2666 MHz වලින් එන RAM එකයි. ඊපස්සේ අපි graphic card එක විදිහට තෝරගත්තේ Asus Zephyrus GTX 1650 Ti 4GB GDDR5 graphic card එක. ඊට පස්සේ අපේ power supply එක වෙන්නේ Antec Neo Eco modular 550 watt V280 plus bronze semi modular power supply එකක්. ඊට පස්සේ අපේ storage එක විදිහට මම NVMe එකක් තෝරගන්න හිතුවා. මේ OS එක ඊට පස්සේ තව එක software එකක් තියෙනවා දාගන්න. ඒකට මම තෝරගත්තේ Lex brand එකකින් එන M.2 NVMe එක 256 GB. ඊට පස්සේ අපේ main storage එක විතර අපි තෝරගත්තා Seagate Barracuda 1TB hard disk එකක්. ඊට පස්සේ casing විදිහට මම තෝරගත්තේ Cooler Master Masterbox MB 550 ARGB fans තුනක් තියෙන හොඳ casing එකක්. ඊට පස්සේ අපි මොනිටර් විදිහට තෝරගත්තේ Samsung 24 inch IPS frameless 65 GHz refresh rate එකක් එන AMD FreeSync තව 1080p වලින් එන මොනිටර් තෝරගත්තේ. ඒකත් 33000ක වගේ මුදලකට තෝරගත්තේ. හරි ඊට පස්සේ ඔයගොල්ලෝ කරන්න ඕනේ මේක කොටේෂන් එක අපි දැන් හදලා ඉවරයි. දැන් ගන්න ඔයගොල්ලන්ට send to my inbox කියන මේ බටන් එක ක්ලික් කරනවා. ඊට පස්සේ ඔයගොල්ලෝගේ name එක මෙතන පුරවන්න ඕනේ. මම දැන් දාලා තියෙන නිසා මේක මට මෙහෙම පෙන්නනවා. ඊට පස්සේ මම මේ විදිහට නම් දාගන්න නිසා ඔයගොල්ලෝගේ Gmail එක මෙතන දාගන්න ඕනේ. ඒකත් මම දාගෙන තියෙන නිසා දාගන්නවා. ඊට පස්සේ contact number එකකුත් දාගන්න ඕනේ. මෙන්න මේ විදිහට මම එකක් දාලා ඊට පස්සේ ඔයගොල්ලන්ට මේක මෙන්න මේ විදිහට සබ්මිට් කරන්න පුළුවන්. ඊට මේක ටිකක් වෙලා තිබිලා මේකට thank you for submitting කියලා එනවා. ඊට පස්සේ ඔයගොල්ලෝ මේක close කරලා ඔයගොල්ලන්ට විනාඩි 5ක් යන්න ඉස්සෙල්ලා ඔයගොල්ලන්ගේ Gmail එකට මේ අපි හදාගත්තු quotation එක එනවා. මම ආයෙත් ඒක ගත්තට ඉස්සෙල්ලා මම මේ quotation එක හදාගෙන තිබ්බා. මේ තින් මම හදාගත්තු quotation එක මම ඒකයි download කරන්න යන්නේ Gmail එකෙන්. මේ දින අපි හදාගත්තු quotation එක. මොනවද බලන්න බලන්න. අපි තෝරගත්තු ඒවා ටික දාලා තමයි මේක අපි හදාගත්තේ. හරි ඉතින් අද ආයිත් මම මේ වගේ වීඩියෝ එකක් ඔයගොල්ලන්ට අරන් එන්නම්. අදර මගේ වීඩියෝ එක බලවට ඔයගොල්ලන්ට ස්තුතියි. එහෙනම් මම ආයිත් මේ වගේ වීඩියෝ එකක් දවසක අරන් එන්නම්.